ඔය කර්මයම කියනවා හැර වෙන කරන්න දෙයක් නෑ. මේ ලෝකේ කර්මය බලවත් වුණාම අපේ පෙර කරපු පව් එක්කහු වුණාම සමහර දේවල් තියෙනවා පින්වතුනි වළක්වන්න බෑ. අපේ අම්මලා තාත්තලා කියනවා හාමුදුරුවනේ අපූර්වට හිටපු දරුවා වෙනස් වුණාලු. මොකක්ද වෙනස් වෙනවා කියන්නේ? මේ අපූර්වට හිටපු අම්මා තාත්තා වෙනස් වුණාලු. අපූර්වට හිටපු යාළු මිත්‍රයෝ වෙනස් වුණාලු. ගමේ මිනිස්සු අපිටම එදිරිවාදිකම් කරනවලු. ගමේ මිනිස්සු අපිට ඊර්ෂ්‍යායිලු. ගමේ මිනිස්සු අපිට කේලම් කියනවලු. පින්නතුනේ ඔය මේ ආත්මේ මොන පාප කර්ම කරගත්තත් සමහර උදවිය ඉන්නවා. නේ ඔය නේ බලන්නකෝ එහෙම හෙනයක්වත් නැතුව ඉන්නවනේ. හරි අපූර්වට ඉන්නවා. අපි කියනවා ඔය ඇත්තන්ට සල්ලි තියෙනවා, ඔය ඇත්තන්ගේ මුදල් බලය කියලා. අපි කියනවා මේ නැති බැරි අපිටමයි සේරම කියලා. නෑ එහෙම එකක් නෑ පින්නතුනේ. මේ තමයි අපි සංසාරේ පතාගෙන ආපු විදිය කරපු කුසල කර්ම මේ ආත්ම භාවයේ මහන්සිය, මේ ආත්ම භාවයේ අපි ගත්ත වෙහෙස. මොකද කවදාවත් පින්නතුනේ මේ කර්මය පුච්චන්න බෑ. මේ කරපුවා කියපුවා ගෙවලම දාන්න ඕනේ. මේ පින්නතුන් දන්නවා ඔය දැන් ඔය ෆෝන් වල ගැහුවත් එනවා නිගම්බු ඇක්සිඩන්ට් කියලා. අවුරුදු 10ක් 15ක් වැඩි මං හිතන්නේ. අර මතකද බෙල්ල ගැලවිලා දුවත් එක්ක ස්කූටරේ ටවුමට ගියාට පස්සේ කන්ටේනරේ හැප්පිලා අම්මගේ බෙල්ල ගැලවුණා. දුවට මොකවත් නෑ. දුව අම්මගේ බෙල්ල අරගෙන කට්ටියට පෙන්නලා කියනවා අම්මා ජීවත් කරවන්න කියලා. මට ඒ පුද්ගලයෙක් කියනවා හාමුදුරුවනේ ඔය මෙහෙත් එනවද? මං මේ අපේ මුස්ලිම් කතෝලික පින්නතුන්ට දොස් පරොස් කියනව නෙමෙයි. අපේ රටේ පින්නතුනේ මුස්ලිම් ආගම කතෝලික ආගම හැරුණු තව තියෙන ඔය පොඩි පොඩි ව්‍යාපාර මට්ටමේ ඒවා. මෙහෙත් එනවද ඔය තහඩු දෙනවා වැසිකිලි පෝච්චි දෙනවා කියලා ආගමට හරවා ගන්න? කාලෙන් කාලට තියෙනවා. කොහොම හරි ඔය දැන් නම් ඒවා ටිකක් අඩුයි. ඒ එක කල්ලියක් තිබ්බ හාමුදුරුවනේ ඒ කට්ටිය ගෙදර ආපුවාම ආගමට බැඳෙන්න කරන්න ඕනේ. අර අපි අපේ ප්‍රාණ සම වඳින පුදන අපේ බුදු පිළිමේ බුදු හාමුදුරුවන්ගේ පිළිමය දොරකඩ තියලා බෙල්ල කැඩෙන්න පයින් ගහන්න ඕනේ. එහෙම තියෙනවා. ඉතින් එහෙම කරා අර අම්මා. මොකද වුනේ? ඒ ගැලවිලා මැරුණේ. මේ සමහර දේවල් තියෙනවා පින්නතුනේ හිතා ගන්න බැරි විදිහට මේ ආත්මෙ විපාක දෙනවා. මම හොඳට දැකලා තියෙනවා. මම 8 දෙනෙක් විතර ගැන අධ්‍යයනය කරා. ඔය ගෙවල් වල රණ්ඩු දබර වෙලා බිරිඳට තඩි ගහලා බත් මුට්ටියේ ඉඳන් පොළවේ ගහපු සමහර තාත්තලා. එහෙම සේරට මෙහෙම වෙන එකක් නැති වෙයි. නිකන් හිතලා බලන්න මේ ගම් වල මැරිච්ච කට්ටියට එහෙම වුණේ නැද්ද කියලා. අහවලා කොහොමද මැරුණේ කියලා. අවසානයේ අර ගුටි කාලා ගහලා අත් දෙක කඩපු බිරිඳ තමයි මැරෙන්න කලින් වතුර ටිකක් දුන්නේ. එහෙම ඕන තරම් තියෙනවා පින්වතුනි. මිනිස්සුන්ට සංසාරේ කරපු කුසල් වලට අනුව අපේ අම්මලා තාත්තලා තරුණ දුවලා පුතාලා පුතේ ඔය විදිහට තරුණ අවදිය ලැබුණේම ඇයි? මේ හොඳ ජවයෙන් ඉන්නේ ඇයි? සංසාරේ කරපු කුසල් වල ආනුභාවය, සංසාරේ කරපු අකුසල් සමහරු කියනවා අපිට ඉගෙන ගන්න පුළුවන්, සමහරු කියනවා ඉගෙන ගන්න බෑ. සමහර දරුවෝ ඉන්නවා සමහර විට ඔය කොහෙවත්. නේ අහලා බලනවා මේ ගම්වලත් ඉන්නවනේ ගම හරහා දුවන මැරතන් එකේ කොහේ හරි. අපි ඕන තරම් දන්නවා මේ දුප්පත් දරුවෙක් තමයි දුවන්නේ. ඉතින් ලොකු විනිසුරුවරු අහනවා මේ හැමදාම උදේට දුවලා පුරුදු වෙනවද කියලා. මම මේ හොඳට දන්න කතන්දර. ඒ අම්මා කියනවා මොන දිවිලිද හාමුදුරුවනේ මේක ඇහැරව ගන්නෙත් 11ට විතර කියලා. ඒ වුණාට තුරංගේ සරණින් ක්‍රීඩා පිටියට ගියාට පස්සේ කොල්ලට ඉමක් කොනක් පේන්නේ නැහැ, හොඳට දුවනවා. මේ සංසාර පුරුදු කියන ඒවා ඇති වෙනවා පින්නතුනි. මේ භවයේ කරපු ආශිර්වාද මේ ආත්මයට අපිට ගෙන දෙනවා. පින්නතුන් අහලා තියෙනවා මහා පන්තක හාමුදුරුවන්ගේ මල්ලි කවුද? මම මේ හැම එකක්ම කර්මයට බාර දෙනව නෙමෙයි. නමුත් මේ ආත්මේ සමහර නොලැබීම් තියෙනවා නම් ඒවට වෛර කරන්න එපා. මේ ආත්මේ සමහර නොලැබීම් තියෙනවා නම් ඒවට අනුන්ට හූල්ලන්න එපා. මහා පන්තක හාමුදුරුවන්ගේ මල්ලි චුල්ල පන්තක. චුල්ල පන්තක හාමුදුරුවන්ට මාස 4ක් යනකම් එක ගාථාවක් කඩපාඩම් කරගන්න පුළුවන් වුණාද? සමහර අපේ ගම්වල දරුවෝ ඉන්නවා අනික් ළමයි සබ්ජෙක්ට් 9ටම ඕ ලෙවල් පන්ති යනවා. සමහර ළමයි ඉන්නවා ශිෂ්‍යත්වයට හැමදාම පන්ති යනවා. මේ දඩත් බර කොළු පැටියෙක් ගිහිල්ලා විභාගෙ ලියනවා. පාස් වෙන්න ඔන්න මෙන්න තියලා කොල්ලා ලකුණු ගන්නවා. අම්මලා අපූර්වට කියනව නේද හාමුදුරුවනේ මේ පාඩම් කරලා නෙමෙයි කියලා. මතක තියාගන්න මිනිස්සුන්ගේ ප්‍රඥාවේ ඉඳන් වැඩි වෙන විදි තියෙනවා. මහා ප්‍රඥාවන්තයින් අතර සම්බුද්ධ ශාසනයේ අග්‍රස්ථායක කවුද? සැරියුත් මහ රහතන් වහන්සේ. මොනවාද දන් දුන්නේ? එක තල්පතයි එක පන් හිඳයි පින්නතුනි දන් දුන්නේ. මේ එක පුංචි දෙයකින් සංසාරගත ඉරණම වෙනස් වෙන්න පුළුවන්. අපේ හාමුදුරුවෝ දන්නවා. නාවා විමානයේ සඳහන් වෙනවා පින්නතුනි, බමුණෝ මුළු ගමටම ප්‍රචාරය කරන මුගලන් මහරහතන් වහන්සේ ඉර්ධිමත් භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක. උන්වහන්සේ හිතිච්ච වෙලාවට දිව්‍ය ලෝකයට වැඩම කරලා අහනවා මොකක්ද කරපු කුසල කර්මය? අපායට ගිහින් අහනවා මොකක්ද කරපු අකුසල කර්මය? ප්‍රේත ලෝකෙට ගිහින් අහනවා මොකක්ද කරපු අකුසල කර්මය? දිව්‍ය ලෝකෙට ගියාට පස්සේ එක දෙව්දුවක් ඉන්නවා. නාවා විමානේ පැන් පොකුණු විමාන පහළ වෙලා. ඒ විතරක් නෙමෙයි, පරිවාර සම්පත්තිය පහළ වෙලා. පින්නතුනි මැණික් පර්වතයක් වාගේ මැද්දෙන් තමයි අර ජල ධාරා ගලන්නේ. විමාන පිටින් පහළ වෙලා තියෙනවා. බබල් එකක් ඔක්කොම දානවනේ. බබල් එක දැල හෙල්ලෙනවා වගේ සද්දයක් එනවා, අඩු කරන්න කියලා. බබල් එක පොඩි බබ් කරලා සද්ද එන්නේ ඒකට. ඊට පස්සේ මුගලන් මහරහතන් වහන්සේ අහනවා දෙව්දුවගෙන් මෙච්චර පැන් පොකුණු විමාන පහළ වෙන්න මොකක්ද කරපු පින්කම? මුගලන් මහරහතන් වහන්සේ අහනවා මොකක්ද ඔච්චර ලැබෙන්න කරපු පින්කම? මේ අම්මලා තාත්තලා හිතන්නේ ඒ වගේ විමාන පහළ වෙන්න මොන වගේ පින්කමක් කරගන්න ඇද්ද? ඒ වගේ විමාන පහළ වෙන්න එහෙම කරපු මහ ලොකු දෙයක් නෑ. බමුණෝ එක ආත්මෙක මේ දෙව්දුව කියනවා මුගලන් හාමුදුරුවන්ට කරපු පින්කම කියන්නම්, හැබැයි ගිහින් මිනිස්සුන්ට කියන්නලු. මං මේ පින්වතුන්ට ඒ පින්කම දැන් කියනවා. බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය වඩිනවා කිව්වට පස්සේ බමුණෝ කියනවා ඒ ගෞතමයාට වතුර ටිකක්වත් දෙන්න එපා, එළියටවත් බහින්න එපා. මේක දැනගත්ත මේ දෙව්දුව ඒ ආත්මේ පින්නතුනි වතුර දෝතක් අරගෙන ගිහිල්ලා මහා සංඝරත්නයට අවසානයේ හිටපු හාමුදුරුවන්ට පූජා කරනවා. මොනවාද පූජා කරන්නේ? වතුර දෝතක් අරගෙන ගිහිල්ලා හාමුදුරුවන්ගේ අත් දෙකට දෙන ඔච්චරයි. මේ දෙන්න ඕනේ පූජා කරන්න ඕනේ. මම මේ ගෙවල් දොරවල් පූජා කරන්න කියනව නෙමෙයි හොඳේ. අවශ්‍යතාවයක් තියෙන මොහොතක අසීරුම දෙයක් තියෙනවා නම්, අපිට ඕනම දෙයක් තියෙනවා නම්, අනෙකාට අවශ්‍ය නම් පින්වතුනි දෙන්න පුරුදු වෙන්න. මේ ආත්මේ ලැබිලා තියෙන්නේ සංසාරේ දීපු මිනිස්සුන්ට. මේ ආත්මේ ලැබෙන්නේ කාටද? නේ දැන් ඔය පතල් කැපුවට සේරටම හම්බ වෙනවද? වාසනාව කියන එක ඔය ඇත්තෝ තරම් විශ්වාස කරන්න වෙන කවුද? ලැබීම කියන එක ඔය ඇත්තෝ තරම් විශ්වාස කරන්න වෙන කවුද? එක ගලකින් ජීවිතය වෙනස් වෙන්නේ නැද්ද? ඔය ණයතුරුස් ඔය තියෙනවා සේරම ගෙවන්න බැයිද? නෑ. මේවට සංසාරේ පුදුම විදිහට දීලා තියෙන්න ඕන. දුන්නට මදි. සංසාරේ හිතේ කැතක් කුණක් නැතුව දීලා තියෙන්න ඕන. පින්නතුනි පීඨ විමානේ ඒත් එහෙමයි විමාන පිටින් පහළ වෙලා අර දෙව්දුව මුගලන් මහරහතන් වහන්සේට කියනවා, හාමුදුරුවෝ පාරේ වඩිනකොට දෙන්න දෙයක් තිබිලා නෑ. අර පුටුව අරගෙන ගිහිල්ලා තියලා ටිකක් ඉඳගෙන ඉඳලා යන්න කියලා. ජීවිතේ සමහරක් වෙලාවට පින්නතුනි අවස්ථාවක් එනවා කිරිහට්ටියකට වතුර ටිකක් දාන්න බල්ලෙකුට බොන්න. පැහැදිලිද මං කියන එක? ඕක හැම වෙලේම හම්බෙනවද? ඒ වෙලාවටත් ඔය ජි කියලා එලවන්න එහෙම නෑ. සතෙකුට බත් ටිකක් දෙන්න පොඩි වෙලාවක් එනවා ජීවිතේ. කො දැන් පුළුවන්ද සතෙකුට කෑම ටිකක් දෙන්න? ඕක හැම වෙලේම හම්බෙනවද? නෑ. මේක පොඩි චාන්ස් එකක් පින්නතුනි අපිට හම්බෙන. මේක පොඩි අවස්ථාවක්. සතෙක්ගේ පණ බේරගන්න ජීවිතය ඇත්තන්ට අවස්ථාවක් එයි. ඒකෙන් වැඩ ගන්න. සතෙකුට හිරිහැර කරන එක වළක්වන්න අවස්ථාවක් එයි. ඒකෙන් වැඩ ගන්න. මං කියන්නේ අර බල්ලෙකුට බළලෙකුට දෙන කෑම ටිකේ බත් ටිකේ ඉඳන් ඒක අපට ලොකු චාන්ස් එකක් පින්නතුනේ. මේ හැමෝටම මේ දෙන්න අවස්ථාව එනවද? නගරෙට ගියපුවාම ඉල්ල ගන්න කී දෙනෙක් එනවද? අර මේ පැත්තේ ගෙවල් වලට එන්නේ නැද්ද ඉල්ල ගන්න? ඔය එනවනේ සම්මාදම් එක එක ඒවා කියලා. සේරට වඩා හොරු වෙනවා. ඔය ආපුහාම පින්නතුනි සමහර ගෙවල් තියෙනවනේ දොරවල් වහනවනේ. මේ පැතිවල නම් එහෙම නැතුව ඉතින්. මං කියන්නේ අර දෙන්න පුළුවන් කමකට තියෙන හාල් හුණ්ඩු හරි කලක් හරි කමක් නෑ. ඒක බොහොම ගෞරවයෙන් දෙන්න. ඔය ඇත්තන්ට ජීවිතේ අවස්ථාවක් එනවා. අපි හිතමුකෝ තාත්තට වතුර එකක් දෙන්න. පැහැදිලිද මං කියන එක? තාත්තා වතුර ඉල්ලපුවාම වතුර එකක් දෙන්න අවස්ථාවක් එනවා. ඒ වතුර එක නමාගෙන යන්න එපා. අර ඔය ඒක මං ඉතින් දෙන විදිය කියන්නේ නෑ. ඒක හරි ගෞරවයෙන් දෙන්න. කෙනෙකුට ජීවිතේ වතුර ටිකක් හරි දී ගන්න පුළුවන් චාන්ස් එක එන්නේ කාටද? බල්ලොන්ට බලල්ලොන්ට මෙව්ව කෙරිය හැකිද? ඕක කරන්න පුළුවන් අපිට විතරයි. අම්මට බත් ටික බෙදලා දෙන්න ජීවිතේ අවස්ථාවක් එනවා. අය කවද්ද ඕක එන්නේ? මං කියන්නේ අර දෙන්න පුළුවන් වතුර වීදුරුවක තරමින් දෙයක් නම් ඒක බොහොම ගෞරවයෙන් දෙන්න. ඒක හරි ආදරෙන් දෙන්න. සංසාරේ පින් පතාගෙන දෙන්න. අපේ අම්මලා තාත්තලා තරම් ගෙවල් වල පින්කම් කරන පිරිසක් වෙන කොහෙවත් නෑ. නිකමට හිතන්නකො මේ අම්මලා මේ වෙනකොට බත් මුට්ටි කීයක් විතර තම්බලා ඇද්ද? පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙන්නේ නෑ ඔය බැන බැන උයනකොට. ඒක කවදනම් පින්නතුනි තම්බලා කන්න දෙන්න. දරුවන්ගේ රෙදි ටිකේ ඉඳන් හෝදනවා කියන්නේ. සැමියාට ස්වාමියාට සත්කාර කරන එක. දරුවෝ ලොකු මහත් වෙලා ඉගෙනගෙන වැඩදායී මනුස්සයෙක් විදිහට ජීවත් වෙන තප්පරයක් ගානේ පින් සිද්ධ වෙන්නේ කාටද? අම්මටයි තාත්තටයි. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා පින්වතුනි. කන්ඩ දෙන එක කොච්චර පිනක්. සියලු සත්වයන්ට ආහාර ඕනේ. ඒ හින්දා ඔය කරන හැම කටයුත්තක්ම දානමය සිතුවිල්ලෙන් කරන්න. මේක මම කරන ලොකු පින්කමක් කියලා හිතලා කරන්න. සතා සිව්පාවට ආහාර ටිකේ දෙන එකේ ඉඳන් එහෙමයි. ඔය ගෙදර බල්ලට බත් දාලා පොළු තියාගෙන එහෙම ඉන්නේ නෑ, පිට බල්ලෝ ඇවිල්ලා කාලා යනවද කියලා බලන්න. අපූර්වට හාමුදුරුවනේ ගෙදර බල්ලට බත් දාලා ෂේප් එකේ ඉන්නවා. පිට බල්ලෙක් ආවොත් එහෙම ඒකට ගහලා එලවනවා. ඔය බල්ලගේ බත් එක්ක කන්න එනවා කියලා. හම්බ කරගෙන කන්න බැරි හින්දානේ හොයාගෙන කන්නේ. ඒ හොයාගෙන කන සත්තුන්ට කවදාවත් හිරිහැර කරන්න එපා. පැහැදිලිද? මෙහෙ වල්ලූරෝ එහෙම ඉන්නවද නෑ? ඔව් තියෙනවද හක්ක පටස් එහෙම? හොඳ මතක් නැති අපේ අහවලා කියලා. ඔය පින්නතුනේ අර හොයාගෙන කන සත්තු ඉන්නවනේ. ඔයත් කියනවද දන්නේ නැහැ හාමුදුරුවන්ට උයාගෙන එනකොට ඔව්ව කියන්නේ නැහැ කියලා. මං කියන්නේ මේ යථාර්ථය. ඒ පාපේ කවුද ගෙවන්න ඕනේ? ඒක දැන් ඔය මරණ කෙනා වුණත් පින්නතුනේ මට මේ මරණ මාමා කෙනෙක් කිව්වේ. හාමුදුරනේ මං මැරුවට ඉතින් මං මස් 500ක් කයි කිව්වා. ඔය ඔබ වහන්සේගේ බණ අහන මේ ගමේ ඔල්ලු සේරම කියලාලු තියෙන්නේ. වැටුණොත් දීපන් කියලා. මතක තියාගන්න. කාට කපලා දුන්නත් පව් පිරෙන්නේ කාටද? මං කියන්නේ අර හොයාගෙන කන එන සත්තුන්ට මොකුත් කරන්න එපා. බැරි වෙලාවත් ගෙදර පූසා ඔය හාල් මැස්සෝ 250ක් විතර තියෙන මුල පඳුරු ගැහුවොත් මොකද වෙන්නේ? දැන් ගෙදර යනකොට පූසා කරවල මුල පඳුරු ගහනවා. අනේ බඩගිනි ඉන්නේ කියලා ඔලු කඩලා හාල් මැස්සෝ පහක් බිමට දානවද? අරකට සුමානයක් විතර ගෙදරින් බත් නෑනේ හොරා කනවා කියලා. මං කියන්නේ අර හම්බ කරගෙන කන සත්තුද හොයාගෙන කන සත්තුද? හොයාගෙන කන සත්තු. පුරුදු වෙන්න. ලේනට කුරුල්ලට ඉඳන් කන්ඩ කලින් බැරිද ඔය ලෑල්ලකට බත් අහුරක් විතර දාන්න? මේ මම රුපියල් 100ක්වත් වියදම් වෙන පින්කමක් කිව්වේ නෑ. මේ පුරුදු වෙන්න. අපේ පොඩි දරුවෝ තරුණ මහත්තුරු පුතේ පුරුදු වෙන්න. මේ පැති වල ඉන්නවද ඔය බයිසිකල් වලට පන්නන බල්ලෝ ඉන්නවද නෑ? ඔය යනකොට සමහර ගෙවල් වල බල්ලෝ ඉන්නවනේ. ඔය මම දැකලා තියෙනවා ඇඟට එහෙම කපන්න හදනවා. බල්ලගේ තියෙන බලුකමටනේ බල්ලා පන්නන්නේ. අපි මොකටද බලු වැඩ කරන්න යන්නේ? ඒ හින්දා ඔය දැන හෝ නොදැන අපේ අම්මලා තාත්තලා අතින් බණ අහන පින්වතුන් අතින් වැරැද්දක් වෙන්න පුළුවන්. දැන හෝ නොදැන ගෙදර ජීවත් වෙනකොට මම මේ කියන්නේ අර පෙර කරන පින් විතරයි තියෙන්න ඕන, පව් තියෙන්න බෑ. දැන හෝ නොදැන බිරිඳට, දරුවන්ට, ලේලිට, නැන්දම්මට වචනයක් කියවෙන්න පුළුවන්. ඔය මේ පැතිවල තියෙනවද නැන්දම්ම ලේලි ඝර්ෂණය නෑ? ඔයත්තුන්ගේ රියැක්ෂන් වලින් වායේ තියෙන තේරෙන්නේ මේ හොඳටම තියෙනවා කියලා. ඔය ඒ කියන්නේ මෙහෙ තියෙනවද අර එක ගෙදර බත් දෙකක් උයනවද නෑ? මං දැකලා තියෙනවා. මේ සමහර ගෙවල් වලනේ බැරල් එකක් තියාගෙන අම්මා ඒකේ තමයි උයන්නේ. අම්මලා උයනවා විතරක් නෙමෙයි ගම වටේම කියනවා අරුන් කන්ඩ දෙන්නේ නෑ කියලා. ඔය එහෙමවත් අකුසලයක් කරගන්න එපා. හේතුව මේවා අපි ගෙවන්න ඕන දැන්. කවුද පින්නතුනි නිරෝගිමත්ම භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක කවුද? බකුල මහරහතන් වහන්සේ. බකුල මහරහතන් වහන්සේට ලෙඩක් තිබ්බා. අවුරුදු 12කට සැරයක්ද මොකද හාමුදුරුවන්ට කිඹුහුමක් යනවා. අවුරුදු කීයකට සැරයක්ද? මේක කියනකොට මේ පින්වතුන්ට හිතෙයි අපිට තියෙන ලෙඩත් එක්ක බලපුවහම මැහිතෙල් කවලා තියෙනවා කියලා මිනිස්සුන්ට. පුංචි දෙයක්. ලෝහිත අපදානේ සඳහන් වෙනවා. භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධත්වය ලැබපු ආත්ම භාවයේ බෝධිසත්වයන්ගේ අපේ බුදුහාමුදුරුවන්ගේ උන්වහන්සේට කර්ම 12ක් විපාක දෙනවනේ. කවදා හරි මේ කර්ම ඇවිල්ලා බලපානවා පින්වතුනි. බුදුහාමුදුරුවන්ට බණ ටික කියා ගන්න බැරි වුණා එක දිගට ඇයි? කොන්දේ කැක්කුම. එක දිගට බණ ටික කියා ගන්න බෑ. කොන්දේ වේදනාව. අර අවසානාත්මේ හරි සංසාරේ කරපු කල්ප 90කට කලින්ද කොහෙද මල්ලවපුර සූරයෙක් වෙලා ඉන්නකොට කෙනෙකුගේ කොන්ද කඩලා තියෙන්නේ. කවදා හරි විපාක දෙනවා. ඕවා ටික ටික තමයි එක්කහු වෙන්නේ. කතා බහ කරන එකේ ඉඳන් පින්වතුනි පරිස්සම් වෙන්න. බක්කුල මහරහතන් වහන්සේ නිරෝගිමත්ම භික්ෂුන් වහන්සේලා අතර අගතැන්පත්. එච්චර නිරෝගිමත්ව හිටපු හාමුදුරුවන්ට අවුරුදු 12කට සැරයක් කිඹුහුමක් යන්න පින්වතුනි. පසේ බුදුරජාණන් වහන්සේ නමකට එක ආත්මෙක ඔය දැහත් වට්ටියක් පූජා කරනවා මේ වාගේ. ඕකේ දැකලා පුස් කාපු අරලු ගෙඩියක් තියෙනවා. මේක දැකලත් අයින් කරේ නෑ. මොකක්ද අර විපාක දෙන්න අකුසලය? පුස් කාපු අරලු ගෙඩියක් සම්බුද්ධ ශාසනයට පූජා කරපු එක. හරි පරිස්සමට පන්සල් එක්ක ගනුදෙනු කරනකොට, හරි පරිස්සමට ශාසනයත් එක්ක ගනුදෙනු කරනකොට ඔය ලොකු අපරාධයක් තමයි හාමුදුරුවනේ මම මේක කියනවා. මම හාමුදුරුවනේ අට පිරිකර 90ක් විතර කැඩුවා පහුගිය දවස්වල. පිරිකර 6යි හාමුදුරුවනේ අර ටිකක් පිළිවෙලට තිබ්බේ. පත්තර කිලෝ 25ක් විතර එක්කහු වුණා අට පිරිකර ටික කැඩුවට පස්සේ. ඇයි? දැන් මේ අම්මලා තාත්තලා සම්බුද්ධ ශාසනය සිද්ධ කරගන්න පුළුවන් මහා විශිෂ්ට පින්කමක් නේ ඔය අෂ්ට පරිස්කාර පූජා. මං කියන්නේ මැරෙන්න කලින් හොඳ එකක් පූජා කරන්න. දැන් ඔය ඇඳගෙන ඉන්න ඇඳුමට පුතේ කීයක් විතර වෙනවද? 2000ට වැඩියද නේ කොහොමද නේ? අට පිරිකරක් කීයටද ගන්නෙ? 3500ට. අපේ මේ හාමුදුරුවෝ අඳිනම සිවුරක් සිවුරු කට්ටලේ 15000ක් විතර වෙනවා. එතකොට කොහොමද අර සේරම 3500ට ගන්නෙ? කිසි වටිනාකමක් නෑනේ. අපූර්වට කියනවා ඉතින් අපිත් පන්සලෙන් ගන්නේ. හාමුදුරුවෝ ඉතින් තම්බගෙන කන්නද විකුණන්නද? මොන කරන්නද? අපූර්වට කියනවා මේ ඔය කියන්නේ එහෙම නෑ එහෙම. පන්සලෙන් ගත්තා කියමුකෝ. කියන මේක ආපහු පන්සලටමලු දෙන්නේ. ඒ පින්කම් කරනකොට එහෙම බාල විදිහට හිතන්න එපා. සල්ලි නැත්තම් සිද්ධාලේප කුප්පියක් පූජා කරන්න. මං කියන්නේ පින්වතුනි සංසාරේ කවදා අටපිරිකරක් පූජා කරගන්නද? ඕක හොඳ අවස්ථාවක් නේ. ඒක හොඳ චාන්ස් එකක්. ඉතින් ඒවා ඔය මග ඇර ගන්න එපා. 30 40 දහක් වෙයි. හිතේ පිරියක් තියෙන්න එපා. මම මේ හාමුදුරුවන්ට මෙහෙම එකක් පූජා කරා බුද්ධ ශාසනයට මහා සංඝයාට. මේ ගම්වල ඔය තරුණයෝ දන්සල් දෙනව නේද? නේ මොන මොනවා හරි එක්ක අහුවෙලා දෙනවනේ කෙලවරක් නැතුව වෙසක් පොසොන් කාලෙට. හරි වටිනවා පින් සිද්ධ වෙනවා දන්සල් දෙන එක. අර ආතල් එකට කරනවා වෙන්න පුළුවන්. නමුත් ඒක අර ඒ සිතුවිලි හරි යහපත් කරගන්න ඕනේ. අර කාටවත් පේන්න නෙමෙයි, කාටවත් රිදෙන්න නෙමෙයි. පුතේ දෙන බීම වීදුරුවක් ගානේ අනෙකගේ මේ පිපාසය අනෙකගේ විඩාවට දෙන කොත්තමල්ලි වීදුරුවක් ගානේ නේ ඔසුපැන් දන්සලක් ගානේ. දෙන බත් කටක් ගානේ මිනිස්සුන්ගේ හිත්වල තියෙන්න ඕනේ අර දානමය සිතුවිලි. මිනිස්සුන්ගේ හිත්වල තියෙන්න ඕන සැදැහැවත් සිතුවිලි. කවදාවත් එගේන්ස්ට් එකට පින්කම් කරන්න එපා. ඔය ලැබිලා තියෙන පින්නතුනි මහා භාග්‍යවන්ත අවස්ථාවක්. ඔය අවස්ථාවෙන් පුළුවන් මේ ආත්මේ නැති මේ ආත්මේ ලැබෙන්නේ නැති බොහෝ දේවල් මතු ආත්මයන් වල ලබා ගන්න. නැත්තන්ට පේනවා ඔය යමක් කමක් තියෙන මිනිස්සුන්ට සැනසීම නෑ. සැනසීම නැති මිනිස්සුන්ට යමක් කමක් නෑ. භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රේෂ්ඨතම ඔය අග්‍ර ශ්‍රාවකයාණන් වහන්සේ සැරියුත් මහරහතන් වහන්සේ ධනංජානි සූත්‍ර දේශනාව තුල ධනංජානි බමුණට කියනවා, බමුණා ටිකක් දඩබ්බර වෙ හිටියේ පහු වෙනකොට ඔය රජයට සම්බන්ධ වෙලා ඒ කාලේ රජ්ජුරුවොත් එක්ක ඔය විවිධ මගෝඩි වැඩ කරලා තියෙනවා. මේ පැති වලත් හිටියද ඔය හොරා කාපු මිනිස්සු? නැතුව ඇති මං හිතන්නේ. ඔය පාරවල් එහෙම කොන්ක්‍රීට් දාන්න කියලා අරගෙන මතක් වෙන ඇති අපේ අහවලා ආවායි කියලා. මේ ධනංජානිත් මෙහෙම තමයි හිටියේ. අවසානයේ ධනංජානි විඳවන්න ගත්තාම අහනවා ගිහිල්ලා සැරියුත් මහ රහතන් වහන්සේ, ධනංජානි කෝ දැන් යාළුවෝ? ධනංජානි කෝ දැන් මිත්‍රයෝ? පුළුවන් කාලේ මොනාද කරගත්තේ? මතක තියාගන්න, ධනංජානි පුදුම විදිහට මරණ මංචකයේ විදෙව්වා. ධනංජානි පුදුම විදිහට දුක් විඳා. සල්ලි තිබ්බා, ධනය තිබ්බා, කිසි දෙයක් පිහිටට හිටියේ නෑ. අප්‍රමාණ දුක් වේදනා විඳලා සැරියුත් මහරහතන් වහන්සේගේ ආනුභාවයෙන් දිව්‍ය ලෝකය දක්වා හිත පිහිටුවා ගන්න පුළුවන් වුණා. ඒ අර මහා ප්‍රඥාවන්තයාණන් වහන්සේ ළඟ හිටපු හින්දා. අපි මැරෙනකොට එහෙම කවුරුවත් නෑ. ඒ නිසා ඔය අපේ තරුණ දුවලා පුතාලා එහෙම, පුතේ අපි කොයි වෙලේ මැරෙයිද දන්නේ නෑ. මං මේ අවිනිශ්චිතයම කියනව නෙමෙයි. මං මේ රිනම දේශනා කරනව නෙමෙයි. ජීවිතේ යථාර්ථය තුල ඊළඟ ආත්ම භාවයේ සැපවත් වෙන්නත් පෙර කරපු පින් ඇති භාවයේ තියාගන්නත් මං යෝජනා කරන්නේ පන්සිල්වත් රකින්න බලන්න. බල්ලොන්ට බලල්ලොන්ට පන්සිල් රැක්ක හැකිද? බෑනේ. පන්සිල්වත් රකින්න. ඔය ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට සමහර නැන්දම්මලා ඉන්නව නේද? ලේලි ගැන මුළු ගමටම වැරදි දේවල් කියනවනේ. නේ පුතාගේ දේවල් ලේලිට කියනවා, ලේලිගේ දේවල් පුතාට කියනවා. එහෙම කවදාවත් ගෙවල් වල අසමගිකම් තියාගන්න එපා. අසමගිකම තියෙනවා නම් මොකද කරන්න ඕන? ඔය මං පොඩි වැඩක් කියන්න පුළුවන් නම් අද ඉඳන් කරන්න. කවුද මේක කරන්න ඕන? මේක කළ යුත්තේ ලේලිය විසින්. මේක නැන්දම්ම කරන්න ඕන ටිකකුත් තියෙනවා. නැන්දම්මලා පුරුදු වෙන්න ඕනේ. ඔය දෙමව්පියෝ පොදුවේ වෙනතුනේ බැරිද හොඳ කියන්න බැරිද? එක අම්මා කෙනෙක් මට කියනවා, හාමුදුරුවනේ මුන්දගේ මූණේ අබ පුපුරනවා. ඒ කියන්නේ කේන්තිය. මං කියනවා එහෙනම් මට මොකද ඔය කේන්තියන්? මං ඒ කියපු විදිහටම කියන්න. හා අරකි මේකි කියලා තමයි කතාව. කාටද මේ අරකි මේකි කියන්නේ? ලේලිට. හාමුදුරුවනේ අරකි කොල්ලා කීයට ආවත් ඒකිට නාන්න ෂැම්පෝ ගේන්න ඕනැලු ඔහොම ගොඩක් ජාති කියලා. තව කිව්වා හාමුදුරුවනේ නියපොතු පාට කරනවලු. පොඩි එකා එක්කන් එන්න මොන්ටිසෝරි යනකොටත් මූණ හෝදලා එක එක එව්වා ගානවලු. මං ඇහුවා නැන්දම්මගෙන් දැන් කවුද නියපොතු පාට කරන්නේ? ලේලි. අවසානයේ කිව්වා ඒකගේ සුදිය වැඩි කියලා. මං ඇහුවා කවුද එක එක ඒවා ගන්නෙ? ලේලි. කාගේද සුදිය වැඩි? ලේලිගේ. මං ඇහුවා නැන්දා මට මොකක්ද තියෙන අමාරුව කියලා. නෑ එහෙම බෑලු. ඔය එහෙම තමන්ගේ ඇරියස් කවර් කරන්න හදන්න එපා. පුරුදු වෙන්න. අර ගුණ කියන්න පුරුදු වෙන්න. නැන්දම්මලා විසින් කරන්න ඕන ලේලියගේ ගුණ කියන එක. ගුණ නැත්තම් නැති ඒවා නොකිය ඉන්න, තියෙන එක කියන්න. ඔය එක ලේලියෙක් කියනවා හාමුදුරුවනේ, අපූර්වට මං උයලා ඉවර වෙච්ච ගමන් අම්මා හාල් හෝදනවලු. ඇයි කියලා අහපුවම මට අම්මලාගෙත් මහා පුදුම කැටයම්නේ තියෙන වෙලාවකට. මට වෙනම උයා ගන්න ඕනලු. මේ හාල් කිලෝ 5 උරේ ගෙනල්ලා තියාගෙන ඉන්නවලු. එහෙම මේ අර සැනසෙන්නම බලන්න වෙනසෙන්නේ නැතුව, නිමෙන්න බලන්න ඇවිලෙන්නේ නැතුව. අපි මේ අවුරුදු 700-800ක් ඉන්නේ නෑ, බොහොම පුංචි කාලයක් ඉන්නේ. අපේ ලේලිවරු පුරුදු වෙන්න ඕන. මම මේක මෙහෙම කියන්නේ මෙහෙ ඒක වැඩි ඇති කියලා හිතලා. ලේලිවරු පුරුදු වෙන්න ඕනේ. නැන්දම්මගේ පින්නතුනේ ඔය වේලිච්ච ඉරටු නමන්න බෑනේ. අමුව නැමිය හැකි. ලේලිලා තමා නැමෙන්න ඕනේ. පුළුවන් තරම් නැන්දම්මගේ මොන අසත්පුරුෂකම තිබ්බත් අර කෘතවේදී වෙන්න. මං ඔය එක ගෙදරකට මේ වැඩේ කියලා ඒක හරියටම හරි ගියා. ඒ ලේලිට මං කිව්වා උදේ නැගිටපු ගමන් නැන්දම්මට තේ එක හදලා දෙන්න කියලා. කිව්වා හාමුදුරුවනේ මං හැදුවට උන්ද බොන්නේ නෑ කියලා. බොන නොබොන එක කාගේ වැඩක්ද? මේ ගෙවල් ගිනි ගන්නෙ මෙව්වගෙන් පින්නතුනේ. අර පිටස්තරින් ආපු කාන්තාවකට අපේම කියලා කෙනෙක් ගෙදර ඉන්න ඕනනේ. සමහර පවුල් තියෙනවා පුතයි අම්මයි එක්ක අහුවෙලා දුවට ගහලා එලවනවා. පුතයි අම්මයි එක්ක අහුවෙලා දුවට බයිනවා. ඕන තරම් තියෙනවා. ලේලිය පුරුදු වෙන්න ඕන. මං කිව්වා උදේ නැගිටලා උයපු ගමන් ඉස්සරළම අම්මට බත් එක බෙදලා අරින්න. කියනවා හාමුදුරුවනේ මං උයන ඒවා උන්දා කන්නේ නෑ. කන නොකන එක කාගේ වැඩක්ද? ඒක නැන්දම්මගේ වැඩ. හැන්දෑවටත් එහෙමයි. සතියක් දෙකක් තුනක් විතර අමාරුවෙන් කරාලු. කොල්ලා කෝල් එකක් අරන් කියනවා පාන්දර 4ට විතර. හාමුදුරුවනේ අම්මා උයනවලු නැගිටලා. හිතාගන්න බෑ. ඊට පස්සේ දැන් උයන්න යන්න විදියක් නෑ ලොකු. ටිකකින් පේනවලු කෙහෙල් කොලයක් තවනවා. මේ කාටද උයන්නේ? ලේලිට. බත් එකක් බැඳලා වතුර බෝතලෙත් එක්කම තියලා මේසෙ උඩින්. අත් දුටුවයි ප්‍රත්‍යක්ෂයි කරලා බලන්න. එකට එක කෙරුවා නම් මොකද වෙන්නේ? ඒත් කතා බහ නෑ. ඔය දුව කියනවා ගිහින් වතුර එක බිව්වට පස්සේ අමුත්තක් තේරුණාලු වතුර එකේ. බලනකොට මුන්ද කලින් දවසේ රෑ වතුර එකක් උණු කරලා දාලා නිමෙන්න. කාටද? ලේලිට. මේ දැන් කියනවා හාමුදුරුවනේ අපේ එක්කෙනාට ගෙදර කිසි වැඩක් නෑලු කරන්න. කවුද කරන්නේ? අර අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. අනෙකගේ ආත්ම ගෞරවය රකින්න පුරුදු වෙන්න. කිපෙන සුළු භාවය නැති වෙන්න ඕන. කිපෙන සුළු කියන්නේ ඔය මල පනිනවා කියන එක ගමේ විදිහට. යකු යන එක නවතින්න ඕන. භාග්‍යවතුන් වහන්සේ අපට දේශනා කරේ ඇවිලෙන්නද නිමෙන්නද? ඔය ඇත්තොන්ගේ ගෙදර කවුද පින්වතුනි නිමෙන්න බලන්නේ? ඒ හින්දා හැම කෙනාම නිමෙන්න බලන්න. හැම කෙනාම කරුණාවන්ත වෙන්න බලන්න. ඒ අකාරුණික කමින් පවා ගෙදර ඇතිවෙන සංසාරේ පුදුම විදිහ අකුසලයක් වෙන්න පුළුවන්. අම්මලා තාත්තලා දරුවෝ හරි කරුණාවන්ත වෙන්න ඕනේ. අපේ තරුණ මහත්තුරු අපේ පුතාලා මම මේ බොහොම ඕනෑකමින් කියන්නේ. ඔය කාල සීමාව තුල ගෙදර ඉන්නකොට පුතේ බලාගෙන වචනයෙන් හරි වැරැද්දක් වෙයි කාටද? අම්මටයි තාත්තටයි. ඔය ඉන්න කාලය තුල සිතුවිල්ලකින් හරි වැරැද්දක් වෙයි කාටද? අම්මටයි තාත්තටයි. ඔය අපේ තරුණ දරුවෝ පුළුවන් නම් ඔය එක දවසක්වත් ඔය තාත්තගේ සරමක් ෂර්ට් එකක්වත් හෝදලා තියෙනවද? ඕක පුතේ ජීවිතේ හැමදාම වෙනවද? බොහොම පුංචි කාලෙයි එන්නේ. අපේ දුවලා අම්මගේ රෙදි ටික හෝදලා තියෙනවද? බොහොම අම්මට පුළුවන් වෙන්න පුළුවන්. මං කියන්නේ අර පවුල් පිටින් නිමෙනවා පින්නතුනේ. අම්මා උයපු ගමන් තාත්තයි දරුවයි කන්ඩ ඉන්න ඕන. මේ පැතිවලත් ඉන්නවද හැන්දෑවේ 6ට විතර ගිහපුවම රෑ 12ට විතර ගෙවල් වල ඉන්න කොල්ලෝ? 6ට විතර ගිහපුවම 12ට විතර එන්න. අම්මලා අහනකොට ඊයේ කීයටද ආවේ කියලා දන්නෙත් නෑ. ඒ හින්දා ඔය යාළුවෝ ඇසුරු නිසුරු කරන්න ඕනේ. වරදින්න හරි පොඩි වෙලාවයි යන්නේ. බොහොම පුංචි වෙලාවක් යන්නේ. මැරෙනකන් කනගාටු වෙනවට වඩා හොඳයි ඔය ඉන්න බොහොම පුංචි කාලය තුල පුරුදු වෙන්න නේ මගේ අම්මේ මගේ තාත්තේ කියලා කතා. ගෙවල් වල කොහොමද කතා කරන්නේ? ඔන්න ඒක මේක කියලානේ කතා කරන්නේ. කොච්චරනම් දවසට කී පාරක් තාතෝ කියලා කතා කරනවද? අපූර්වට කියනවනේ තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. කවුද කියන්නේ? අම්මලා තාත්තලා. බැරි වෙලාවත් කොල්ලා සිගරට් එකක් බීලා හිටියා කියන්නේ කොල්ලගේ සාක්කුවේ ගිනි පෙට්ටියක් තිබ්බා. අම්මලා ගිනි තියන්නේ ඌ කුඩු ගහනවා කියලා. එහෙම මේ අර අම්මලා අම්මලා විදිහට ඉන්න, තාත්තලා තාත්තලා විදිහට ඉන්න, දරුවෝ දරුවෝ විදිහට ඉන්න. මොකද්ද ඒ විදිහ? මම කවුද, මොකද කරන්නේ, මොකක්ද කරන්න ඕන කියන එක හිතන්න. අපේ තාත්තලත් එහෙමයි. ඔය තරුණ පියවරු දරුවෝ ඉන්න කට්ටිය පුළුවන් තරම් කාලය වෙන් කරගන්න අපේ තාත්තලා දරුවොත් එක්ක ඉන්න. බලන්නකෝ සමහර ආරක්ෂක අංශවල කටයුතු කරන උදවිය මාසෙකට දවස් 10ක් විතරනේ ගෙදර එන්නේ. එයා ආපුවහම වැඩිපුරම කොහෙද ඉන්නේ? ගෙදර නෑනේ. ඔය විදේශගත වෙලා එනවනේ අවුරුදු ගානකට පස්සේ සතියකට දෙකකට. ඒ ඇවිල්ලාවත් ගෙදර ඉන්නවද? ගෙදර නෑනේ. ඒ හින්දා ගෙදර කොන්ත්‍රාත්කාරයෝ ගෙවල් වල නෑ. ඔය දූ දරුවොත් එක්ක බොහෝ වෙලාවක් ඉන්න බලන්න. බොහොම පුංචි කාලේ ඔය ස්වර්ණමය අවස්ථාව ලැබෙන්නේ. අම්මා තාත්තා එක්ක ඉන්න බොහොම පුංචි කාලයයි කාලය ලැබෙන්නේ. මං අපේ තරුණ දරුවන්ගෙන් පුතාලගෙන් අහනවා. පුතේ කවද්ද අන්තිමේට ඔය තාත්තට ජීවිතේ එක දවසක්වත් අම්මට තාත්තට ආදරෙයි කියලාවත් තියෙනවද? මං කියන්නේ එක දවසක්වත්. එක දවසක්වත් අම්මගේ තාත්තගේ ඔළුවක්වත් අත ගාලා තියෙනවද? දෙමව්පියෝ ඉන්න සෑම දරුවෙක්ගෙන්ම අහන්නේ. එක දවසක්වත් ජීවිතේ අම්මගේ තාත්තා කකුල් දෙකේ සිද්ධාලේප ටිකක්වත් ගාලා තියෙනවද? මං කියන්නේ මේ සසරට කරගන්න ඕනේ පින් කුසල්. පින්නතුනි අත්ත සම්මා පණිධිච අපේ මනවින් පිහිටීමක් තියෙන්න ඕනේ. අපේ මැනවින් හික්මීමක් තියෙන්න ඕන. දැන් කොහොමද අපේ පිහිටීම හික්මීම සකස් කරගන්නේ? ගෙවල් වල ඔය විදිහට ජීවත් වෙනකොට ඔය ඇත්තන්ට පුළුවන් ට්‍රයි කරලා බලන්න ඕනේ මම මේ කියන ඒවා අද හෙට ඉඳන්වත් අපේ තරුණ දරුවන්ට එහෙම හරි වැදගත්. ඔය ලෝකෙට පේන්න කරන්න ඕනේ නෑ. පුතේ ජීවිතේ කරන්න ඕන දේ තේරෙන්නේ නැත්තම්, ජීවිතේ ඉදිරිය පිළිබඳව අවබෝධයක් නැත්තම්, ඔය මෙහෙම කරපුවාම සමහර දරුවෝ අර පිස්සෝ වගේ හැසිරෙනවා. ඒ කියන්නේ මං ඔහොම කියලා නේ ගෙදර වැඩක් පලක් කරන්නෙත් නැතුව ගිහිල්ලා මේ කොල්ලා භාවනා කරනවා කියලා එකක් වෙලා අන්තිමේ විකාර හැදුනා. එහෙම වෙන්න අවශ්‍ය නෑ. පුරුදු වෙන්න උදේ නැගිට්ටහම ඔය හිත්වල තියෙන කැතකම අයින් කරගන්න මුළු ලෝකෙටම පුතේ මෛත්‍රී කරන්න. උදේ නැගිට්ටහම මොකද කරන්න ඕන? ඔය මේ පැතිවලත් ඉන්නවද වැසිකිළි යන්නේ නැහැ කියලා උදේට බීඩි හොයන ළමයි? මේ කොල්ලෝ අවුරුදු 15යි 16යි උන් බීඩි බොන්නේ. ඇයි කියලා අහනකොට හාමුදුරුවනේ වැසිකිළි යන්නේ නැහැ. මේ පොඩි පැටව්. මේ තියෙනවද ඔබ නෑ? මේ පොඩි ළමයි. මං පන්ති ගිහපුවම ගුලි අරන් එනවා. පුංචි දරුවෝ. ගමෙත් කවුරු හරි එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නවා. මිනිහා තමයි පොඩි උන්ට සේරම දෙන්නේ. ඕව නවත්තන්න ඕනේ. පොඩි එකාගේ ඉඳන් හුරු වෙන්න. අම්මගේ තාත්තගේ හම්බ කරලා ඌව කරන්නේ. හොරකම් කරලා හරි කමක් නෑ, මොකද කරන්නේ? හරි ඛේදවාචකයක්. නගරේ තිබ්බුවා සේරම ගමට ඇවිල්ලා. කවුරු හරි එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නවා මේවට අල්ල ගන්නවා. මං කියන්නේ පුතේ ඔය නවත්තලා දාන්න. එහෙම ලැජ්ජා හිතෙන්නේ නැද්ද? මං මේ තරුණ දරුවන්ට පුතාලට විශේෂයෙන් කියන්නේ. යන්නේ එහෙම නෑ එක එක අය බයිසිකල් පිටිපස්සේ නැගලා. මහ රෑ වෙනකම් මොකද කරන්නේ තැන් තැන් වල ගිහිල්ලා? ඔය රස්තියාදු ගහන්න යන්න එපා. ජීවිතේ විඳවන්න නැතුව විඳින්න ඕනේ. විඳවන්න වෙනවා වැරදුනොත් එහෙම. ඒ පාප මිත්‍ර ඇසුර හින්දා නිත්‍ය වශයෙන්ම වරදිනවා. මට ඔය තරුණයෙක් කියනවා හාමුදුරුවනේ 7 වෙනකොට ඉන්න නෑලු කෝල් කරලා අහනවලු මොකද කරන්නේ කියලා. ඔය ඇයි මේ ගංජා ගහනවා. ඒ නිසා මම යෝජනා කරන්නේ ඔය හැම එකක්ම කරන්න ඕන තරම් මිනිස්සු ඉන්නවා. ඕන තරම් ඉන්නවා. හැබැයි පින්නතුනේ ජීවිතේ වැරදුනහම කවුද ඉන්නේ? මං අර කිව්වේ අර වලස්මුල්ලේ ඒ අපේ පොඩි හාමුදුරුවෝ කෙනෙක්ගේ අයියාද මල්ලිද කොහෙද? මම යනකොටත් රෝද පුටුවේ කොල්ලොත් එක්ක ගිහිල්ලා ඒ ලෙවල් පන්ති යනකොට පැලකට නැගලා බියර් බොන්න. ඔය නැලවේලි උතුරන කාලෙට එහෙම කොල්ලොන්ට එක පිස්සියක් හැදෙනවනේ. මේවා ගලන කාලෙට මියුසිකල් ෂෝ එකකට ගියත් අපේ කොල්ලෝ ඉන්න දන්නේ නෑනේ. සංගීතයකට ගියත් මේ මං කණ්ඩ බොණ්ඩවත් බෑ හරියට පණ නෑ. මං දැකලා තියෙන බණවලට එහෙම ගිහිල්ලා එනකොට නැති වෙරි ඇඟට අරගෙන ගුටි කනවා. ඔය එහෙම වෙන්න එපා. අර කොලිටි එකක් තියාගන්න. හොඳ පෞරුෂයක් තියාගන්න. අර පැටව් පැලකට නැගලා බියර් බොන්න. අනේ නැගලා බැස්ස අන්තිමේට බහැපු කොල්ලා වැටුණා හාමුදුරුවනේ. සුසුම්නාව ඩැමේජ් වුණා. අදටත් මුත්‍රා බට ගහලා අම්මා රෝද පුටුවේ තල්ලු දානවා. තාත්තා කියනවා අර ගියපු අනික් කොල්ලෝ සේරම බැඳලා දැන් දරුවෝ ඉන්නවලු. තාත්තා කියනවා හාමුදුරුවනේ දකින්නකොට පපුව පිච්චෙනවලු. පුතේ කවුද වැරදුනොත් ඉන්නේ? කවුරුවත් නෑ. අම්මා තාත්තා කියන දේවල් වහකදුරු වගේ වෙන්න පුළුවන්. අම්මා තාත්තා කියන දේවල් පෙන්වන්න බැරි ගානට තියෙන්න පුළුවන්. අම්මා කෙනෙක් කියනවා හාමුදුරුවනේ කොල්ලට කියනකොට අහවල් ආශ්‍රය කරන්න එපා කියලා. අම්මලා කියනවනේ අරක පස්සේ යන්න එපා මේක පස්සේ යන්න එපා කියලා. මං ඒ කියපු විදිහටම කියන්න. කොල්ලා කිව්වලු එතකොට තොපි කියන විදිහට හිටියොත් මට සමාජයක් නැති වෙනවා කියලා. ඒ අපු අය තොපි කියන විදිහට හිටියොත් මට කවුරුත් නැති වෙනවලු. දැන් ඉන්නවනේ කට්ටිය. කවුද ඉන්නේ? අම්මයි තාත්තයි විතරයි. අපේ තාත්තලාට කවුද ඉන්නේ? බිරිඳ විතරයි. මේ ලෝකේ සේරම ගෙම්පර් දාන්නේ කාටද ඒ වුණාට? අම්මට තාත්තට බිරිඳට ස්වාමියාට අපි අපේ මිනිස්සු නැති කරගන්නවා. අපූර්වට හාමුදුරුවනේ. දැන් ඉන්න ළමයි අම්මට වේසි කියලා බයිනවා. බයින්නේ නැද්ද? තාත්තට කියනවා තෝ තෝගේ වැඩක් බලාගෙන හිටුලු. ලෙයින් මසින් ජාතක කරලා හදලා කවලා පෝෂණය කරලා වර්ධනය කරපු අම්මට තාත්තට කොහොමද ඔහොම කතා කරන්නේ? බුදියන්න එපා 10 11 වෙනකන් ගෙවල් වල. පාන්දර 2ට 3ට බුදිය ගන්න 11 විතර වෙනකන් බුදියනවා. මුස්පේන්තු වෙන ගෙවලුත් එක්ක. එහෙම බුදියන්න එපා. මේ වැස්ස මේ සීතල මේ පින්න අපේ අම්මට තාත්තටත් තියෙන්න ඇති. කිසි උවමනාවක් නෑනේ බුදිය ගන්න ගෙදර කාමරේට සිවිලින් කෑල්ලක් ගහ ගන්න. අහලා බලනකොට කොල්ලට අවුරුදු 25 ගෙදර ටොයිලට් එකට තහඩුවක් තියලා රීප පටි දෙයක් ගහලා තියෙන්නේ. වතු වල තියෙන මූකලන් ගොඩවල් කැලෑ ගොඩවල්. මං කියන්නේ මිරිස් පැල 10ක් කොහෙවත් හිටවලා කීයක් හරි හම්බ කරන්න උනන්දුවක් තියෙන්න එපා. ඒ හින්දා ජීවිතේ වැඩි කාලයක් නෑ, අවුරුදු 30ට කලින් පුතේ මේ සේරම කරගන්න ඕනේ. නැගිටින්න ඕනේ. ඔය රස්තියාදු ගැහුවා හොඳටම ඇති. දඩබ්බර වැඩ කෙරුවා හොඳටම ඇති. මොකක් හරි වුණාම මොකෙක්වත් නෑ. ඒකයි මං මේ කියන්නේ. ඔය ජීවිතේ නැගිටින්න බලන්න. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා අපේ තරුණ මහත්තුරුන්ට අපේ දරුවන්ට හොඳ පෞරුෂයක් ලැබෙන්න ඕනේ. අභිමානයෙන් ඉන්න ශක්තිය ලැබෙන්න ඕනේ. පුතේ එක එකාට පාවිච්චි වෙන්න එපා. ඔය කාටවත් කාගේවත් මාතෘකා වෙන්න එපා. අපේ සම්බුද්ධ ශාසනය රැකගන්න පරම්පරාවක් ඉතුරු වෙන්න ඕන. දැන් මේ ගමෙන් කවද්ද අන්තිමේට දරුවෙක් පැවිදි කරේ? එහෙම තියෙනවද? පින්වතුනි සම්බුද්ධ ශාසනය දැන් හාමුදුරුවරු නෑ. භික්ෂුන් වහන්සේලා නැති යුගයක් එන්නේ. අපේ සිංහල අම්මලාට තාත්තලාට දරුවෝ නෑ. ඉන්න දරුවොත් ගන්න දෙයක් නෑ. එක්කෙනයි දෙන්නයි ඉන්නේ. ඔය මට මේක තේරෙන්නේ නෑ කොහෙන් කොහොම කෙලවර කරන්නද කියලා. මම කියන්නේ හාමුදුරුවනේ මේක ලොකු අනතුරක්. පැවිදි කරන්න දරුවෝ නෑ. එතකොට මේ සසුන රැකගන්න ජාතිය සම්බුද්ධ ශාසනය රැකගන්න අපිට වැඩපිළිවෙලක් තියෙන්න එපා. දරුවෝ ටික පරිස්සම් වෙන්න එපා. මං කියන්නේ චෛත්‍ය තිබ්බට කතා කරන්නේ නෑනේ. බුදු පිළිම තිබ්බට කතා කරනවද? බණ පොත් තිබ්බට කතා කරනවද? සම්බුද්ධ ශාසනයේ ජීවී භාවය රැකෙන්න හාමුදුරුවෝ ඉන්න ඕන. මෙහෙම තිබ්බට පැයක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. ඒ නිසා මම යෝජනා කරනවා සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. ඔය මනස නිරවුල් වෙන්න ඕන. සීල සම්පන්න වෙන්න ඕන. ප්‍රඥාව උදා වෙන්න ඕන. සීල සම්පන්න වෙන්න. සමාධිය ලැබෙයි. සමාධිගත වෙන්න ප්‍රඥාව ලැබෙයි. ඒ සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය මේ අම්මලා තාත්තලා සියලු දෙනාට තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන් ජීවිතේ කොයි මොහොතේ කර්මය බලවත් වුණාම හිතා ගන්න බැරි දේවල් ඉරණම් වලට මුහුණ දෙන්න වෙනවා, ගොදුරු වෙන්න වෙනවා. ඒ සෑම දෙයක්ම. ජයග්‍රහණය කරන්න පුළුවන් මට්ටමට කුසල ධර්මයන් වඩන්න, පින්කම් කරන්න ශක්තිය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මට පින්වතුනි තව දේශනාවක් තියෙනවා, ඒකයි. මේ උතුම් වූ පින්කම සිද්ධ කරගන්න ලැබුණේ මල්ලිකාරත්න පියතුමාට පින් සිද්ධ වෙන්න, කරුණාරත්න පොඩි නිලමේ පියතුමාට පින් අයිති වෙන්න, හරිශ්චන්ද්‍ර කරුණාරත්න සහෝදරයාට පින් අයිති වෙන්න, ධම්මිකා වික්‍රමසිංහ මෑණියන්ට පින් සිද්ධ වෙන්න, සිරිසේන පියතුමාට පින් අයිති වෙන්න, ඒ ඇත්තන්ට පින් සිද්ධ වේවා. දායකත්වය දරන හේමකීර්ති මහත්මයා සහ එම මහත්මිය දියණිය පින් අයිති වේවා. මනූෂ ලක්ෂාන් තරුණ මහතාටත් පින් අයිති වේවා. මේ වීර ක්‍රීඩා සමාජයට, රන්තරු ක්‍රීඩා සමාජයේ තරුණ දුවලට පුතාලට පින් අයිති වේවා. පින්කමට ආව ගිය උදව් උපකාර කළ ලොකු කුඩා සෑම සියලු දෙනාටම පින් සිද්ධ වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. වැඩමවා වදාළ පින්වත් මහා සංඝරත්නයට පින් සිද්ධ වේවා. මිය පරලෝ ගිය සියලු මළගිය ඇත්තන්ට පින් අයිති වේවා. රට ජාතිය ආගම සම්බුද්ධ ශාසනය රැකපු රකින අභීත විරුවන්ට පින් අයිති වේවා. සසර කෙළවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම්මම වැඳගන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. තෙරුවන් සරණයි.